උතුම් බුද්ධාදී රත්නත්‍රේ අනන්ත සූවිසි ගුණ බලයෙන් මේ මුළු රටටත් සියලු දෙනාටත් සැපතක් සාන්තියක් සැනසීමක්ම වේවා කියලා සාදු කියන්නේ. සියලු දෙනා සාන්ත හඬකින් මේ කවි පෙළ එක විට සිහිපත් කළොත් එයින් රටක සාන්තියක් ඇතිවේ. අදහස් හිතටගෙන කියන්න දෑතනලලේ බැඳ වැඳුම් ලබන්නේ සෑම දෙනාට පින් කෙතවන්නේ නේක මහගුණයෙන් බබලන්නේ සාදු සාදු බුදු හිමි නම දින්නේ දේශනාලලේ බැඳ බැඳුම් ලබන්නේ සෑම දෙනාට පින් කෙතවන්නේ නේක මහගුණයෙන් බබලන්නේ සාදු සාදු සදහම් නම දින්නේ දේශනාලලේ බැඳ වැඳුම් ලබන්නේ සෑම දෙනාට පින් කෙතවන්නේ නේක මහගුණයෙන් බබලන්නේ සාදු සාදු මහා සංඝ නම දින්නේ සිත සිරි දෙන මහා ගුණ මුහුදානං සත්හතවන බව දුකට වේදානං ගණන් දුර දුරාලන දිනිදානං සිත සතෝ සිං නම දිම් මුනිදානං එම පමණින් පැවසුමුනි දැනතතු මෙම හැම දෙන බලවයි දැක්විය යුතු තම තම නැන පමණින් දැනගත යුතු
මම නමදිම් සදහම් පහදාසිතු සිරිමත් බඹසිරසෙහි පාපිසිනා හැරියුත් මහා මුගලන් පිළිවෙලිනා පිළිවෙත් සරු මහා සංඝගාන සුබනා මුදුනත් බැඳ නම තිම් බැති සෙමිනා කලකිනි බුදු කෙනෙකුන් උපදින්නේ දුකකිනි මිනිසත් බව ලැබගන්නේ මිදෙකිනි මේ සසර දුක් දුරලන්නේ සුදානෙනි කිම වීරිය නොකරන්නේ පසුන් පව් කොට මෙතැනත් ලැබ සෝකය ගොස් නිරයේ දුක් බින්දිති අනේකය රැසුන් කොට ඉන් පින් මෙමිනිස් ලෝකය නොකරවු කලකින් ලත් මේකය කන්නන් මෙන් විස අඹ පල රිස්සේ මන් සන්තොස් කර කිම පල සෙත්සේ දැන්දැන් ඒ මරුවා පසු පස්සේ ඉන්පින්මය කට යුතු නම් දස්සේ ඉසගිනි ගත් තෙකු එගිනි නිවන ලෙස කුසලක මද කුත් පමානවනු මිස මෙසසර අත් හැර නොයන මේ දුක් රැස නැත අත් හරිනා උපදේශ හිරව නොසිත කුණු කය මිතමායේ
නොතිර බවට විදුලිය උපමායේ නිතර මිඛය පවකට නොනමායේ කරව කුසල් වීරිය නොපමායේ අඳුරෙහි අස්ලොම විඳිනා වරදී විදුලිය පැහැවර දුන හොත් වරදී විදුලිය වන්මේ කයලත් වරදී සිදුනොකලොත් පින් සගමොක් වරදී කුතන වුනත් නැත මරුහට බාධා විඳින මේ සැප පින් ඇති තෙක් ජීවන සසර දුක් බුදු බණ නාදා කුමන නැතුම් කෙලි කවට සිනාදා බුදු හිමි වෙනුවට පුදනත චේතිය බුදු හිමි අනුදැන වදහල චේතිය සම්බුදු හිමි වැනි චේතිය අපි තුවාන්දිමු රන් මැලි මහා චේතිය සම්බුදු හිමි සමවත් සුවයෙන් ගැලිස් දුහිමි සමවත් සුවයෙන් ගැලිස් සව් කෙලෙසුන් වැන සුරහතුන් ඇලි අසදිස සෑය නමින් දිලේ අසදිස සෑය නමින් දිලේ අපිත් වන්දිමු මහා සෑය රුවන් මැලේ තුන් ලොව තිලකය සම්මිනි මුතු නිදහං කළ සෑයත පන්දහසක් කල් සිත දෙන සෑයත අ
නමෝතස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස හේමාගේ ධර්මස්වාමී බුදුරජාණන් වහන්සේ නොව අවැදගෙන දෙන කෙලෙස් සතුරන් නැති කළ බැවින්ද මහබෝ මැදදී සංසාර චක්‍රය සිඳ බිඳ දමා සසර ගමන නැවැත්ඳූ බැවින්ද පව් උපදවන ලෝභාදී කෙලෙස් මුල් නැති කළ බැවින් රහසින්වත් පව් නොකරන බැවින්ද සියලු දෙවි මිනිසුන්ගේ උදාරතර පූජා පිළිගැනීමට සුදුසු හේන්ද අරහනම් වනසේක ඒ අරහයන් ගුණයෙන් යුක්ත වූ
බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. තුන් සඳමින් කඳුළු මුදුනේ දිස්වන රන්වන් සිවුරක් පුරවා වැදෙන තුන් ලෝකෙට මෙත් කරුණා වස්සන අන්න බලන් බුදු සමිඳු වේලස්සන සම්මා සම්බුදු සමිඳුගේ මොහොනේ ලස්සන වෙන කිසි මලක් නැමේ. අපරුද දෙන මල් මිටි මිටි ගානේ සමිඳුගේ ඉදිරියේ පරවෙන පානේ. අනුරාධපුර ජයශ්‍රී මහා බෝධිතුම රාජයන් වහන්සේ සිහිපත් කරගෙන ගෞරවයෙන් සාන්තහඬකින් රන්වන්ති them.
ආහන් මම සිරිපද
අප්‍රමාණ බුදුරයන් වහන්සේලාගේ ආනුභාවයෙන් සර්වඥතාඥානයේ ආනුභාවයෙන් සුවිසි කෙල ලක්ක සමාපත්ති ඥානයේ ආනුභාවයෙන් සතින් කෙල ලක්ක මහා වජ්‍රඥානයේ ආනුභාවයෙන් නව මහා විදර්ශනාඥානයේ ආනුභාවයෙන් අනන්ත නය සමන්ත පත්තාන මහා ප්‍රකරණ මෙනෙහි කරන ඥානයේ ආනුභාවයෙන් සත්‍යත්‍ය ආකාර ඥානයේ ආනුභාවයෙන් දසමල ඥානයේ ආනුභාවයෙන් චතුර්වෛකාරද්ද ඥානයේ ආනුභාවයෙන් සද්දසාධාරණ ඥානයේ ආනුභාවයෙන් අනන්ත ධර්මයන් අවබෝධ කරවදාළ අනන්ත බුද්ධඥාන මණ්ඩලයේ ආනුභාවයෙන් මේ සියලු දෙනාටම හැම යහපතක් සැපතක් සාන්තියක් සැලසේවා සියලු දුක් කරදර මගහැරේවා අපල වූ දුරු දුරු වේවා යහපත් බලාපොරොත්තු ඒකාන්තයෙන් ඉත්තේවා සතර සතිපට්ඨානය සතර ඉද්ධිපාදය සතර සම්‍යප්ප්‍රධානය පංචේන්ද්‍රය පංච බලය සප්ත බුද්ධංගය මාර්ගාංගය යන සත්‍ති බෝධිපාක්ෂික ධර්මයේ ආනුභාවයෙන් සුරාසෝ දහසක් ධර්මස්කන්ධයේ ආනුභාවයෙන් දසපාරමිතානුභාවයෙන් දස උපපාරමිතානුභාවයෙන් දස පරමර්ථ පාරමිතානුභාවයෙන් පංච මහා පරිත්‍යාගයේ ආනුභාවයෙන් ත්‍රිවිධ චර්යාවේ ආනුභාවයෙන් ද්වන්තිංසවර මහා පුරුෂ ලක්ෂණානුභාවයෙන් අසීත්‍යනුජංජනානුභාවයෙන් හේතුමාලාලංකාරානුභාවයෙන් ධ්‍යානප්‍රභානුභාවයෙන් සද්වර්ණ ඝන බුද්ධ රශ්මි මාලාවේ ආනුභාවයෙන් ත්‍රිවිද්‍යානුභාවයෙන් ෂඩවිඥානුභාවයෙන් අත්ථසමාපත්‍යානුභාවයෙන් මේ සියලු දෙනාටම හැම යහපතක් සැපතක් සාන්තියක් සැලසේවා සියලු දුරු දුරු වේවා සියලු යහපන් බලාපොරොත්තු ඒකාන්තෙන් නිස්සේවා අපමහබෝසතානං වහන්සේ සම්හන්ත ජාතකයේදී සෝනුත්තර නම් බැන්දාට අවනක්රත් විහිදෙන දළ දෙක බුදු බව පතා සතුටින් දන් දුන්නා සත්‍යයි සිවිජාතකයේදී අන්ධ බමුණාට ලෝතුරා බුදු බව පතා ඇත් දෙක සතුටින් දන් දුන්නා සත්‍යයි සසජාතකයේදී යාචක බමුණාට ආහාර පිණිස ගිනි මැලයට පැන වදාළ බව සත්‍යයි කදිරංගාර ජාතකයේදී පසේ බුදුන්ට දන් දෙනු පිණිස ගිනි මැලයට පැන වදාළ බව සත්‍යයි දසරථ ජාතකයේදී තමන් වහන්සේ දුන් වහන් සඟල පවා තුන් අවුරුද්දක් මුළුල්ලේ රාජ්‍ය කර වූ බව සත්‍යයි මේ ආදී සත්‍යානුභාව බලයෙන් මේ සියලු දෙනාටද හැම යහපතක් සැපතක් සාන්තියක් සැලසේවා හැම දුක් කරදර මගහැරේවා
සියලු දෙනාගේම සියලු යහපත් නදාත් ඒකාන්තයෙන් නිස්සවේවා. අපමහ බෝසතාණන් වහන්සේ සමත්‍රීන් සත් පාරමී ධර්ම සම්පූර්ණ කොට විස්සංකර ආත්ම භාවයේදී සප්තසතක මහදන් දුන්නා සත්‍යයි, අමුදරුවන් දන් දුන්නා සත්‍යයි. එම සත්‍යානුභාවයෙන් තුසිත භවනීපිද එහි ආයි වලදා පස්මහ බැලුම් බැලී මෙහිදී කල්ප ලක්ෂයක් පිරූ පාරමිතා නැති මහමායා දේවී දුටුවා සත්‍යයි. මහමායා දේවිය කුස පිළිසිඳ ගන්නා මොහොතේ මව් කුස මම පිළිසිඳ ගනිමි, දැන දැනම පිළිසිඳ ගත්තා සත්‍යයි. මව් කුස පිළිසිඳ ගත් පසු දෙවන ජවන් වාරයේ පටන් දැන් මව් කුස මම පිළිසිඳ ගතිමි කියා දැනගත්තා සත්‍යයි. මව් කුස වසන කල මම දැන් මව් කුස වසමි දැන දැනම විසුවා සත්‍යයි. දීදුරු කරඬුවක් ඇතුලේ තැබූ රන් පිළිමයක් මෙන් මහමායා මව් බිසවට බෝසත් දරුවා බද්ධ පරයන්කයෙන් වැඩ ඉන්න බව දුටුවා සත්‍යයි. දසමසක් නැවැමින් මහමායා මව් කුසින් දිවන මොහොතේ මව් බිසවටද තමන් වහන්සේටද කරදරයක් නැතුව දබරාවකින් නික්මෙන දියත්තක් මෙන්ද ධර්මාසනකින් බහින ධර්ම කතිකාන කෙනෙකුන් මෙන් බොහෝ පහසුවෙන් දිහි වුණා සත්‍යයි. සුද්ධාවාසක රහත් බ්‍රහ්මයින් හතර දෙනෙක් රන්දැලින් පිළිගත් බව සත්‍යයි. හතරවරම් දෙවිවරු අඳුන් දෙවි සමින් නැසූ ඇතිරිල්ලෙන් පිළිගත් බව සත්‍යයි. මනුෂ්‍යයෝ මනුෂ්‍යයින් දුර්වස්ත්‍රයකින් පිළිගත් බව සත්‍යයි. නැවත තමන් වහන්සේ දිවිවන මොහොතේ දෙතිස් මහා පෙර නිමිති පූජා ලැබූ බව සත්‍යයි. නැවත බිමට බැස වැඩ සිටි බව සත්‍යයි. තමන් වහන්සේ නැවත උතුරු දිගට තත් පියවරක් වැඩමවා අංගුරෝ හමස්මි ලෝකස්ස සිත්තෝ හමස්මි ලෝකස්ස ජිත්තෝ හමස්මි ලෝකස්ස අයමං සිමාජාති ලක්ෂිදානි පුනබ්බවෝති අභීත සිංහනාද කර වඩාල බව සත්‍යයි. මහ බෝමැද වැඩඉඳ පස්මරුන් දිනා ලෝතුරා බුදු බවට පැමිණ වඩාල බව සත්‍යයි. පන්සාලිස් වර්ෂයක් මුළුල්ලේ නොකඩකොට පංචවිධ බුද්ධකෘත්‍ය කර වඩාල බව සත්‍යයි. ඒ සත්‍යානුභාව බලයෙන් මේ සියලු දෙනාටම යහපතක් ශාන්තියක් සැලසේවා. ඈත නළලෙ බැඳ වැඳුම් ලබන්නේ සෑම දිනහත තින් කෙත වන්නේ මේක මහා ගුණයෙන් බබලා
සාදු සද හම් නමදින්නේ දැත නලලේ බඳ වෙන්දුම් නහත පින්කෙත වන්නේ නේක මහගුණයෙන් බබලන්නේ සාදු සාදු මහ නම දින්නේ නිහින්දු බුදු පුතුන් මත සිහි වෙනවා උසන් නමාවෙන් හිත සැනසෙනවා මිත්සක පවුවෙන් සිසිල දැනෙනවා උසන් දිනක අපි නිවන් දකිනවා